आयुवान सत्य अपक्षपाती मध्यस्थ प्रवृत्ति वार्ता करने प्रमुख सीएटीवी प्रधान प्रवृत्ति विकास आरंभ वाने ममुदेशा निडमे गेदर प्रथमेन अवधानय सिरस्थल वेत अत मध्यम रात्रि सिट बस्नाहिर पलातटम निरोधायन एंदिर नीतिय दिवसे निरोधायन वेमिन सिटी मुंदलम प्रदेशी कांतावक जीवितक्षेट कोविड आसादने वी नोमेति बवट तहवुरु वेई नूर एलिय विनोद चारिका संदहा तहनम कराई मिनवानगोड ब्रांडिक्स पोकुर निर्माणे वीम पिलिबंद स्वाबैलीमट पक्कल सीसीडी निलधारींटत कोरोना वेनत एकेकेकिन विमर्शन सिदु करन लेसट नीतिपतिगेन वेडबलन पोलिस पतिट उपदेश PCR යන්ත්‍ර අක්‍රිය වීම බරපතල ගැටලුවක්. කඩිනමින් විසඳුම් ලබා දෙන්න සජිත් රජෙන් ඉල්ලයි. PCR පරීක්ෂණ පිළිබඳව නව බලාපොරොත්තුවක්. රජයේ වෛද්‍ය නිලධාරින්ගේ සංගමය හෙළි කරයි. විසිවන සංශෝධන පනත් කෙටුම්පතට කතානායකවරයා අත්සන් තබයි. 20ට පක්ෂව ඡන්දය දුන් සමගි ජනබලවේගයේ මන්ත්‍රීවරුන්ට ආණ්ඩු පක්ෂයෙන් අසුන් පනවන්න. කිරියල්ලකින් කතානායකට ලිපියක්. අවතින තත්ත්වයේ හමුවේ ලබන සතියේ පාර්ලිමේන්තු කටයුතු එක් දිනයකට සීමා කරයි. මනෝ ආපසු හැරෙයි. විශ්‍රාම යාමට නියමිත ගුවන් හමුදාපතිවරයා ජනපති සහ අගමැති හමුවෙයි. ප්‍රථම නවධානය දේශීය පුවත් වෙත. අද මධ්‍යම රාත්‍රියේ 12 සිට එළඹෙන නොවැම්බර් මාස දෙවනදා සඳුදා අලුයම පහ දක්වා ක්‍රියාත්මක වන පරිදි බස්නාහිර පළාතටම නිරෝධායන ඇඳුරු නීතිය ක්‍රියාත්මක කරන බව යුද හමුදාපති ලුතරන් ජෙනරාල් ශවින්ද්‍ර සිල්වා මහතා පවසනවා. මේ අතර නිවසේ නිරෝධායන වෙමින් සිටි මුන්දලම ප්‍රදේශයේ පදිංචි කාන්තාවක් ජීවිතක්ෂයට පත් වී ඇති අතර ඇයට කොරෝනා වෛරසය ආසාදනය වී නොමැති බවටයි සිදු කළ පරීක්ෂණවලදී අනාවරණය වී තිබෙන්නේ. එබැවින්ම මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් පොකුර නිර්මාණයේ ආකාරය පිළිබඳ සුවබැලීම සඳහා පත් කළ කොළඹ අපරාධ කොට්ටාශයේ නිලධාරීන් දෙදෙනෙකුට කොවිඩ් වෛරසය ආසාදනයීමේ හේතුවෙන් පොලිසිය වෙනත් ඒකකයකින් විමර්ශන කණ්ඩායමක් පත් කර එම විමර්ශන කටයුතු සිදු කරන ලෙසට නීතිපතිවරයා වැඩබලන පොලිස් ප්‍රතිවරයාට අද දින උපදෙස් ලබා දුන්නා. දිනෙදී COVID-19 ආසාදිතයින් 335 දෙනෙකු මෙරටින් හඳුනා ගැනීමට හැකි වුණා. එම පුත්කලින් සියලු දෙනාම දේශීයව හඳුනාගත් ආසාදිතයින් බවයි වසංගත රෝග විද්‍යාංශය සඳහන් කළේ. ඊයේ දිනෙදී කොයිද ආසාදිතයන් 335 දෙනෙකු ශ්‍රී ලංකාව තුල වාර්තා වෙනු ලබනවා. එයින් බහුතරයක් වාර්තා වන්නේ ගම්පහ දිස්ත්‍රික්කයෙන් 161 දෙනෙක් සහ කොළඹ දිස්ත්‍රික්කයෙන් 237 දෙනෙකු. ඉතින් මේ අතර විශේෂයෙන්ම මේ ගම්පහ දිස්ත්‍රික්කයේ වාර්තා වන්නේ වත්තල මහරවැණි ප්‍රදේශවල. නමුත් අපි දකින්නේ මේ අවස්ථාවේදී බහුලව ගම්පහ දිස්ත්‍රික්කයේ උතුරු ප්‍රදේශයෙන් මේ ආකාරයේ වාර්තාවන බවක් පේන්න ටිකක් අඩුයි. විශේෂයෙන්ම කොළඹ නගර සීමා තුළ මේ ආකාරයේ තත්ත්වයක් අපි දකිනවා. කළුතර දිස්ත්‍රික්කයේ ගත්තම අලුතර දිස්ත්‍රික්කෙත් මේ ආකාරයෙන් දස දෙනෙකු වාර්තාවනු ලබනවා. ඊයේ රාත්‍රියේදී මරණ දෙකක් සිදු වෙලා තිබෙනවා. ජාතික රෝහලට මූත ශරීරාගාරයට ඇවිල්ලා තිබෙනවා. දෙදෙනෙක් ඇතුළත් වෙද්දිම මිය ගිය තත්වයක්, සාමාන්‍ය තත්වයක් යටතේ මිය ගිය බවක් තමයි මේ අපි කතා කරන මොහොතට ඇවිල්ලා තිබෙන්නේ. මේ සම්බන්ධව අනිවාර්යයෙන්ම ජීඑම්ඕ පරීක්ෂණයක් කළා, PCR පරීක්ෂණයක් කළා. මොවුන් කොවිඩ් සම්බන්ධයෙන් ඇතිවෙච්ච තත්වයක් යටතේ මිය ගිය යන බවට අද දවස තුල අනාවරණය කර ගැනීමට හැකියාවක් ලැබුණා. භගවන්තලව පොලිස් වසමට අයත් කොටියගල තේවත්තේ COVID-19 වෛරස් ආසාදනය වූ කාන්තාවන් දෙදෙනෙකු ඊයේ රාත්‍රියේ මතර කඹුරුපිටිය නිරෝධායන මධ්‍යස්ථානයක් කරා යොමු කළ බව භගවන්තලාව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ මහජන සෞඛ්‍ය පරීක්ෂක වරුන් ප්‍රකාශ කළා. පැලියගොඩ මත්ස්‍ය වෙළඳපොළින් මත්සීන් මිලදීගෙන භගවන්තලාව නගරයේ මත්සීන් අලවිකල ව්‍යාපාරිකයෙකුට ප්‍රථමයෙන් COVID-19 වෛරස් ආසාදනය වී තිබූ අතර එම ආසාදිතයා මෙවැනි විට පොළොන්නරුව මනම්පිටිය ගල්ඇල්ල යුද හමුදා නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායන වෙමින් සිටිනවා. එම ආසාදිතයාගේ බිරිඳ සහ පෞලිය සමාජිකයන් 7 දෙනෙකු ස්වයන් නිරෝධායනයට යොමු කර තිබුණද සිදු කළ PCR පරීක්ෂණ වාර්තාවේදී පෙර ආසාදිතයාගේ බිරිඳට සහ බිරිඳගේ නැගණියට COVID-19 වෛරසය මෙලෙස ආසාදනය වී තිබුණා. COVID-19 වෛරස් ආසාදනය වූ මෙම කාන්තාවන් දෙදෙනා භගවත්තලාව නගරයේ පිහිටි ශ්‍රී තෙන්ඩා යුදපාණි හින්දු කෝවිලේ පැවැත්වූ පූජාවකට සහභාගී වී ඇති නිසා එම කෝවිලේ පූජකවරයා ඇතුළු කාර්ය මණ්ඩලයේ 6 දෙනෙකු ස්වයන් නිරෝධායනයට යොමු කිරීමට මහජන සෞඛ්‍ය පරීක්ෂක වරුන් කටයුතු කර තිබෙනවා.
මෙතර ගල්ල බෝපේ පොද්දල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාල බල ප්‍රදේශයේ ලැබදුව කුරුන්කන්ද ප්‍රදේශයේ වයස වෘතු 23ක තරුණයෙකුට කොවිඩ් 19 වෛරසය සදෙන වී තිබෙනවා. අදාළ තරුණයා ජපානයේ රැකියා කටයුත්තක් සඳහා පිටත් වීමට පෙර සිදු කළ PCR පරීක්ෂණයේදී ඔහුට වෛරසය සදෙන වී ඇති බව තහවුරු වී තිබුණා. වෛරස් ආසාදිනේ වූ මෙම තරුණයාගේ පෞලිය සමාජිකින් මෙවන් විට සිය නිවෙස් තුලම ස්වයං නිරෝධායනයට යොමු කර තිබෙනවා. මෙතර පසුකේ 18 සහ 19 යන දිනවල මීගොඩ ප්‍රදේශයේ සිට පැමිණි කොවිඩ් ආසාදිත පුද්ගලයෙකු තඹුතෙගම ආර්ථික මධ්‍යස්ථානයේ එළවලු අලවිසල් 11කට ගොස් ඇති බවට තොරතුරු වාර්තා වී තිබෙනවා. ඒ හේතුවෙන් තඹුතෙගම ආර්ථික මධ්‍යස්ථානයේ වෙළඳසල් 11ක් මෙවන් විට වසා දමා ඇති අතර පුද්ගලින් සිය දිනක ස්වයං නිරෝධායන සඳහා යොමු කර තිබෙනවා. මෙතර හංවැල්ල වලව්වත්ත ප්‍රදේශයේ පැලියගොඩ මත්ස්‍ය අලෙවිසැලට සම්බන්ධ වෙළඳුන් 57 දිනකු ඇතුළු තවත් පුද්ගලයන් 175 දිනකුගේ PCR පරීක්ෂණ කටයුතු හංවැල්ල ප්‍රදේශයේදී සිදු කර තිබෙනවා. රත්නපුරේ ගිනිමලේ ප්‍රදේශයේ කොවිඩ් ආසාදිත බවට තහවුරු වූ සිසුවෙකු සහභාගී වූ බව කියන ගිනිමලේ ප්‍රදේශයේ උපකාරක පන්තියක සිසුන් 13 දෙනෙකු ස්වයං නිරෝධායනයට යොමු කිරීමට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් තීරණය කර තිබෙනවා. එම ප්‍රදේශයේ උපකාරක පන්තිය තහනම් කර තිබූ කාල සීමාවේ ගිනිමලේ රෝහලේ සාතු සේවිකාවකගේ නිවසේ අදාළ ගුරුවරයා මෙම උපකාරක පන්තිය පවත්වා ඇති බවටයි තොරතුරු වාර්තා වුණේ. අදාළ සිද්ධිය සම්බන්ධයෙන් පොලිසිය නීතිමය පියවර ගැනීමට කටයුතු කර ඇති බවයි අප වාර්තාකරු ප්‍රකාශ කළේ. මෙතර බණ්ඩාරවිල ටැටිල්ල ප්‍රදේශයේ පසුගියදා කොවිඩ් 19 වෛරසය ආසාදිත බවට තහවුරු වූ පුද්ගලයෙකුගේ පවුලේ ආශ්‍රිතයින්ට සිදු කළ PCR පරීක්ෂණවලට අනුව එම පුද්ගලයාගේ බිරිඳ මාමන්ති සහ දරුවාද කොවිඩ් 19 ආසාදිතින් ලෙසට අද උදැසන තහවුරු වී තිබෙනවා. අදාළ පුද්ගලයාගේ මාමන්ති බව පැවසෙන පුද්ගලයා බණ්ඩාරවිල එළවලු තොග වෙළඳසැලේ ව්‍යාපාරිකයෙකු වන අතර එහෙත්වින් බණ්ඩාරවිල එළවලු තොග වෙළඳසැල මෙවන විට තාවකාලිකව වසා දමා තිබෙනවා. මේ තොග වෙළඳපොළ පසුකී දිනකදී භාවිතා කළා නම් ඒ කාරණා ඔබ එම වෙළඳ ආයතනයට ගියා නම් ඔබ කරුණාකර මහජන සෞඛ්‍ය පරීක්ෂකතුමන්ලා සහ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීතුමා හමු වෙලා ඔබේ කාරණාව ප්‍රකාශ කරන්න. මෙතර අනුරාධපුර ඇලයපත්තුව මහමන් කඩවල ප්‍රදේශයේ පදිංචි 36 හැවිරිදී නාවික හමුදා බටේකුට කොරෝනා රෝගය වැළඳී ඇති බව ඊයේ සිදු කළ PCR පරීක්ෂාවෙන් තහවුරු වී තිබෙනවා. ඇලයපත්තුව මහජන සෞඛ්‍ය පරීක්ෂක සුරංග ලංකාජීව මහතා පැවසුවේ වැලිසර නාවික හමුදා කඳවුරේ උසස් නිලධාරියෙකුගේ රේදුරුක ලෙස සේවය කරන මෙම නාවික හමුදා බටයා 1/23 වෙනිදා නිවාඩු ලබා නිවසට පැමිණ ඇති බවයි. ඊයේ පෙරවරුවේ හදිසි රෝගී වූ ඔහු කොරෝනා රෝග ලක්ෂණ පෙන්වූ කිරීම හේතුවෙන් අනුරාධපුර ශික්ෂණ රෝහලේ කොරෝනා රෝගීන්ට ප්‍රතිකාර ආසාදිනේ මෙතර එම කාන්තාවගේ ආශ්‍රිත ගිරාඳුරු කොට්ටේ උල්හිටිය ගම්මනේ කාන්තාවක්ද සිදු කළ PCR පරීක්ෂණෙන් අනතුරුව කොරෝනා රෝගියෙකු බවට හඳුනාගෙන තිබුණා. පින්නවල නිරෝධායන මධ්‍යස්ථානයේ පුත්කලින් 25 දිනක කොවිඩ් 19 ආසාදිතයින් බවට අද දින තහවුරු වී තිබෙනවා. අදාළ පිරිසගේ PCR පරීක්ෂණ කටයුතු සිදු කර තිබුණේ පසුගිය 24 වෙනි දිනයි. පින්නවල නිරෝධායන මධ්‍යස්ථානයේ පුද්ගලයන් 221ක් පමණ රැඳී සිටිනවා. ඔවුන්ගෙන් 25 දෙනෙකු අද PCR පරීක්ෂණය මගින් COVID-19 රෝගය වැළඳී ඇති බවට තහවුරු වුණා.
මෙතර නිවසේ නිරෝධායන වෙමින් සිටි මෝන්දලම ප්‍රදේශයේ කාන්තාවක් මෙයාම හේතුවෙන් එම දේහයේ ආදාහන කටයුතු නියමිත සෞඛ්‍ය රීතීන්ට අනුකූලව නිකවරටිය බලගොල්ලාගම ආදාහනාගාරයේදී ඊයේ පසුරුවේ සිදු කෙරුණා. වයස අවුරුදු 76ක කාන්තාවක් මෙලෙස ජීවිතක්ෂයටපත් වැදී අතර මියගිය කාන්තාවගේ PCR පරීක්ෂණ වාර්තාවට අනුව ඇයට COVID-19 රෝගය ආසාදනය වී නොමැති බවට තහවුරු වී තිබෙනවා. කෙසේ වෙතත් ඇය සමග නිරෝධායන සිටි තවත් පිරිසකගේ PCR පරීක්ෂණ වාර්තා තවමත් ලැබී නොමැති වීම හේතුවෙනුයි දේහේ ආදාහන කටයුතු සෞඛ්‍ය නීති රීති වලට අනුව සිදු කිරීමට සෞඛ්‍ය අංශ නියෝගය ලබා දී ඇත්තේ. මෙතර ආදාහන කටයුතු බලගොල්ලාගම ආදාහනාගාරයේදී සිදු කිරීමට පසුරු 4 වන විටත් නිකවැරිටියේ ප්‍රාදේශීය සභාවේ අවසරය නොලැබීම හේතුවෙන් දේහය පැය 4ක පමණ කාලයක් ආදාහනාගාරයේ අසල තබාගෙන සිටීමට එය රැගෙන ආ සෞඛ්‍ය නිලධාරීන් ඇතුළු පිරිසට සිදු වූ බව වාර්තා වෙනවා. මෙතර අද මැදම රාත්‍රියේ සිට සදදා අලුයම පහ දක්වා බස්නාහිර පළාතේම නිරෝධායන ඇඳුර නීතිය පනවා තිබෙනවා. යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා කියා සිටියේ දැනට නිරෝධායන ඇඳුර නීතිය පනවා ඇති ප්‍රදේශවලට සදදා දිනෙන් පසුවද අකණ්ඩව නිරෝධායන ඇඳුර නීතිය ක්‍රියාත්මක වෙන බවයි. 29 වෙනිදා මැදම රාත්‍රියේ 12 සිට නොවැම්බර් මාස 2 දින උදෑසන 5 දක්වා බස්නාහිර පළාතේම නිරෝධායන ඇඳුර නීතිය පවත්වාගෙන යාමට කටයුතු සිද්ධ කළා තිබෙනවා. මෙහිදී විශේෂයෙන්ම සදුදා උදෑසන 5ට අනිවාර්යයෙන්ම නිරෝධායන ඇඳුර නීතිය වත් කරනු ලබනවා. උදෑසන ඉඳලා බස්නාහිර පළාතේ ඇතුළු වන ස්ථානවලට වගේම පිටවන ස්ථානවලට විශේෂ පොලිස් කණ්ඩායම් යොදලා තියෙනවා. බස්නාහිර පළාතෙන් පිටතට යාමට අවසර ලැබෙන්නේ නැහැ විශේෂ හේතුවක් නොමැතිව. අද රාත්‍රී 12 සිට පොලිස් බල ප්‍රදේශ 117කට නිරෝධායන ඇඳුර නීතිය ක්‍රියාත්මක වෙනවා. එමෙන්න දැනට ඇඳිරි නීතිය පනවා ඇති ප්‍රදේශවල අද උදෑසන 8 සිට රාත්‍රී 10 දක්වා වෙළඳ සෙල් සහ ඖෂධ සෙල් විවෘතව තැබීමට පියවරගෙන තිබුණා. මෙතර කළුතර දිස්ත්‍රික්කයේ හුදකලා කොට ඇති ගම්මාන අතුරින් මතුගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ බදුගම නව ජනපදයේ ගම්මානයේ හැර අනෙකුත් සියලු ගම්මාන හුදකලා ගම්මාන ලෙස නම් කිරීම ඉවත් කළ බව COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ සඳහන් කළා. කොවිඩ් වෛරසයේ ව්‍යාප්තිය සම්බන්ධයෙන් වූ අවධානම හේතුවෙන් කළුතර දිස්ත්‍රික්කයේ ගම්මාන 13ක් හුදකලා කරනු ලැබුවා. ඒ අනුව ඕවිටිගල, බෙරගම, ගොරක්ගොඩ, බදුගම, දාපිලිකොඩ, කැකුලන්දර උතුර, බෙල්ලන, ගුලවිට උතුර, ගුලවිට දකුණ, බෙදවත්ත, මගුරුමස්විල සහ මාකලන්දාව යන ගම්මාන හුදකලා කිරීමේ නියෝග ඉවත් කර තිබෙනවා. මෙතර රටේ උද්ගත වී ඇති තත්ත්වයේ හේතුවෙන් නැවත දෙනුම් දෙනතුරු නුවරඑළිය ප්‍රදේශයේ විනෝද චාරිකා පැමිණීමෙන් වළකින ලෙසට නුවරඑළිය දිස්ත්‍රික් ලේකම්වරයා ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා. නුවරඑළිය නගරයේ පිහිටි වික්ටෝරියා උද්‍යානය සහ ග්‍රෙගරි වැව උද්‍යානය මෙන්ම සඳතැන්න ඇතුළු සංචාරක ස්ථාන කිහිපයක්ම මෙවන විටත් වසා දමා ඇති බවයි දිස්ත්‍රික් ලේකම් MBR පුෂ්පකුමාර මහතා සඳහන් කළේ. මෙතර මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් පොකුර නිර්මාණය වූ ආකාරය පිළිබඳ සොයා බැලීම සඳහා පත් කළ කොළඹ අපරාධ කොට්ටාසේ නිලධාරීන් කිහිප දෙනෙකුට කොවිඩ් වෛරසය ආසාදනය වීම හේතුවෙන් පොලිසිය වෙනත් ඒකකයකින් විමර්ශන කණ්ඩායමක් පත් කර එම විමර්ශන කටයුතු සිදු කරන ලෙස නීතිපති දප්පුලද ලිවේරා මහතා වැඩ බලන පොලිස්පතිවරයාට උපදෙස් ලබා දී තිබෙනවා. කොළඹ අපරාධ කොට්ටාසේ නිලධාරීන් කිහිප දෙනෙකුටම කොවිඩ් රෝගී තත්ත්වය වැළඳී ඇති බවට ගරු නීතිපතිතුමා වෙත වාර්තා කර තිබෙනවා. මෙකී තත්ත්වය යටතේ මෙම විමර්ශනයේ සිදු කිරීමට අපහසුතාවය ඇති බවට කොළඹ අපරාධ කොට්ටාෂයේ අධ්‍යක්ෂවරයා විසින් ඊයේ දින වැඩ බලන පොලිස්පතිවරයා වෙත දැනුම් දී ඇති බවට ගරු නීතිපතිවරයා වෙත වාර්තා වෙනවා. ඒ අනුව පොලිසියේ විවිධ කොට්ටාෂවලින් ජ්‍යෙෂ්ඨ, දක්ෂ සහ පළපුරුදු නිලධාරීන්ගෙන් සමන්විත ඉහළ මට්ටමේ විමර්ශන කණ්ඩායමක් මේ සඳහා පත් කරන ලෙසට නීතිපතිවරයා විසින් වැඩ බලන පොලිස්පතිවරයා වෙත අද දින වැඩිදුරටත් ලිඛිත උපදෙස් ලබා දීමක් සිදු කළා. සේට 81 මව සංචරණ සීමා ක්‍රියාත්මකව හොත් COVID-19 වෛරසය මේ මොහොතේ ව්‍යාප්ති කිරීම පාලනය කිරීමට හැකියාව පවතින බව රජයේ වෛද්‍ය නිලධාරීගේ සංගමයේ සංස්කාරක වෛද්‍ය හරිත අලුත්ගේ මහතා පවසනවා. ඒ කොළඹදී පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් විශේෂයෙන්ම PCR ධාරිතාව උපරිමයට ගෙන යාම සඳහා රටක් විදිහට අපි කටයුතු කළ යුතුයි කියලා ඊයේ දවස තුල එකඟතාවයකට ආවා. ඒ අනුව කටයුතු කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන් මේ දවස් 3කට 4කට తాවකාලික පියවරක් විදිහට දාපු එකක් නිසා මේක මාස ගණනක බඩු ස්ටොක් කරගන්න යන්න එපා. ඒ හරහා අනවශ්‍ය තදබදයක් හරහා ඔබ කොවිඩ් රෝගයට නිරාවරණය වෙන්න යන්න එපා. අනවශ්‍ය විදිහට ගැටිලා. මොකද ලෝක සෞඛ්‍ය සංවිධානය ඉතාම පැහැදිලිව පෙන්නලා දීලා තියෙනවා. මේ අලුත්ම එයාගේ පෝස්ටර් එක හරහා avoid 3 C's crowded places with many people nearby. එතකොට මාකට් ප්ලේස් එක, සුපර් මාකට්
ටාගට් එක අද දවසේ මෙහෙම තැනක් බවට පත් වෙන්න පුළුවන්. ඊළඟට ගත්තාම ක්ලෝස් කන්ටැක්ට් සෙටින්ග්ස්. විශේෂයෙන් අපි බොහොම කිට්ටුවෙන් ඉඳන කන බොන කතා බහ කරන අවස්ථා වළක්වන්න කියලා කිව්වා. වායු සමීකරණ යන්ත්‍ර හයි කරලා තියෙන සීමිත ඉඩකඩක් තියෙන තැනක ලොකු පිරිසක් හිටියොත් එහෙම ඉතාලම වැඩි අවධානමක් තියෙන රෝගී ව්‍යාප්තිනේ. මේ කොළඹ දිස්ත්‍රික්කයේම එක්තරා තැනක තැබෑරුමක් අසල මාධ්‍යවල හෙලිදරව් වෙච්ච ඡායාරූපයක්. ඒක හිඳ තමයි අපිට කියන්න සිද්ධ වුණේ ඊළඟ කොවිඩ් රැල්ල මේ තැබෑරුම ආසිතව නිර්මාණය වෙන්න පුළුවන් කියන කාරණා. සෞඛ්‍ය අමාත්‍යතුමිය වහාම නියෝග කළා සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක ජෙනරාල්තුමාට පැය 24 කාලයක් ඇතුළත වසංගත රෝග විද්‍යාංශයට අවශ්‍ය සියලුම පහසුකම් දෙන්න. ඒ නිසා බලාපොරොත්තු වන අද හවස් වෙනකොට සෞඛ්‍ය බලධාරීන් තමන්ගේ ප්‍රමුඛ අවධානය යොමු කරලා වසංගත රෝග විද්‍යාංශයේ තියෙන ඒ අඩුපාඩු මානව සම්පත වෙන්න පුළුවන් භෞතික සම්පත් වෙන්න පුළුවන් ඒ කියපු අඩුපාඩු ටික අද දවසේ ඇතුළත 100%ක්ම සම්පූර්ණ කරයි කියලා සෞඛ්‍ය බලධාරීන්ගේ බලාපොරොත්තු වන එතන පැහැදිලි නියෝගයක් සෞඛ්‍ය අමාත්‍යතුමිය ලබා දුන්නා. අලුතෙන් ටෙස්ට් එකක් අපි දැකපු පළියට ඒක ලංකාවට ගේන්න බෑනේ. මේ රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එක ගෙන්නනකොට අපි විශේෂයෙන් කියන්නේ ඒක ඉතාම හොඳයි කෙටි කාලයක් තුල අඩු වියදමකින් ප්‍රතිඵල ගන්න පුළුවන් පරීක්ෂණයක් කියලා තමයි දැනට අපිට ලැබිලා තියෙන දත්ත. විශේෂඥ කණ්ඩායමේ අදහස මොකද්ද? ඒ සියල්ල සැලකිල්ලට අරගෙන තමයි මේක ගෙන්නන්න වෙන්නේ. නැත්නම් අවසානයේදී සිද්ධ වෙන්නේ අර PCR test kit 15000ක් expire ගිහිල්ලා ජාතික ධනය විනාශයටපත් වුණා වගේ එහෙම විනාශයක් තමයි වෙන්න ඉඩ තියෙන්නේ. 80%කට එහා පැත්තේ සංචරණ සීමා පවත්වාගෙන යන්න පුළුවන් උණු. අපි ග්‍රහණය කරනවා. ඒක 70%ට අඩුනොත් ඊට වඩා වැඩි කාලයක් යනවා පාලනය කර. 60 වුණොත් ඊට වඩා තව වැඩි කාලයක් යනවා. මේක 30ට 40ට ගත්තොත් පාලනය කරන්න අමාරු තත්ත්වයක් එනවා. අපි දැන් ගම්පහ දිස්ත්‍රික්කයේ දැන් මේ මෙච්චර මාසික කාලයක් ඇදෙන්නේ මොකද කියන එක සම්බන්ධයෙන් තාක්ෂණිකව ඇගීමක් කළාම අපිට පේන්න තියෙන දේ තමයි 50යි 70යි අතර රේන්ජ් එකේ තමයි ගොඩක්ම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලවල තිබිලා තියෙන්නේ. රට තුල පවතින COVID-19 වෛරස ව්‍යාප්තිය හමුවේ පරීක්ෂණ කටයුතු සිදු කිරීමට ඇති PCR යන්ත්‍ර අක්‍රිය වීම බරපතල ගැටලුවක් බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ අද කතරගම කිරිවෙහෙර පුදබිම වැඳ බදා ගැනීමට පැමිණි අවස්ථාවේදී විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා අද පෙරවරුවේ කතරගම කිරිවෙහෙර පුදබිමට පැමිණ පංචමහා විහාරාධිපති රුහුණු මාගම්පත්තුවේ ප්‍රධාන සංඝනායක ශාස්ත්‍රපති අතිපූජ්‍ය කොබවක ධම්මින්ද නාහිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා. රට තුල බිහි වී තිබෙන භයංකාර කොරෝනා රැල්ල මර්ධනය කිරීමේ වැඩසටහනට ප්‍රධානතම බාධාවක් වෙලා තිබෙන්නේ අපේ රටේ ක්‍රියාත්මක වෙන PCR පරීක්ෂණ වැඩපිළිවෙලට උපයෝගී කරගන්නා වූ PCR යන්ත්‍ර ගණනාවක්ම ක්‍රියාවිරහිත වීමයි. විශේෂයෙන්ම අපි ප්‍රශ්න කරන්නට ඕන මේ PCR යන්ත්‍ර ගුණාත්මක භාවයෙන් ඉහළ යන්ත්‍රද කියන කාරණා. ප්‍රධානම PCR යන්ත්‍රය ක්‍රියාවිරහිත වීම තුළ අද අපේ රට බරපතල ප්‍රශ්න රැසකට මුහුණ දෙනවා. එපමණක් නොව මහජන සෞඛ්‍ය පරීක්ෂක ශාස්ත්‍රයේ තිබෙනා වූ පිරිස් සම්පතේ ඌනතාවයන් නිසා හරියාකාරව ස්පර්ශක ආශ්‍රිතේ කන්ටැක්ට් ට්‍රේසිං කිරීමේ වැඩසටහන ඇත්ත වශයෙන්ම මේ වන විට තාමත්ම පහළ මට්ටමකයි ක්‍රියාත්මක වන්නේ. මේ පරීක්ෂණවල ප්‍රමාදෝෂයන් ගණනාවක් තිබෙනවා කියලා. ඒ ප්‍රමාදෝෂය තුළ සත්‍ය වේලාවෙන් ඒ ප්‍රශ්නවලට විසඳුම් සැපීමේ බාධාවක් අද ඉල්ල වෙලා තිබෙනවා. මේ අඩුපාඩු පෙන්වලා දීම තුළින් අපි උත්සාහ දරන්නේ කිසිම පුද්ගලෙක් අපහසුතාවයටපත් කිරීම නොව රටේ කොරෝනා මර්ධන ව්‍යාපෘතිය තවදුරටත් ශක්තිමත් කිරීමයි කියන එක මම මේ අවස්ථාවේ කියන්න කැමතියි. විසිවන ආණුක ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පතට කතානායක මහින්ද යාපා අබේවර්ධන මහතා අද පෙරවරුවේ අත්සන් තබනු ලැබුවා. විසිවන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පතට කතානායක මහින්ද යාපා අබේවර්ධන මහතා අද පෙරවරුවේ අත්සන් තැබුවා. පාර්ලිමේන්තු සංකීර්ණයේදී අද පෙරවරු 11:30ට පමණ කතානායකවරයා විසින් පනතට අත්සන් තැබූ බවයි මහලේකම් ධම්මික දසනායක මහතා සඳහන් කළේ. මෙම අවස්ථාවට පාර්ලිමේන්තුවේ නියෝජ්‍ය මහලේකම් සහ කාර්ය මණ්ඩල ප්‍රධානි නීල් ඉද්දවල මහතාද සහභාගී වුණා. ඒ අනුව විසිවන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය අද සිට බලාත්මක වනු ඇති. විසිවන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය තුනින් දෙකක විශේෂ බහුතරයකින් පසුගිය 22 වෙනිදා පාර්ලිමේන්තුවේදී සම්මත වුණා. පනත් කෙටුම්පත දෙවනවර කියවීමේ විවාදය අවසානයේදී පැවති ඡන්ද විමසීමේදී පනත් කෙටුම්පතට පක්ෂව ඡන්ද 156ක් සහ විපක්ෂව ඡන්ද 65ක්ද හිමි වුණා. ඊන අනතුරුව පැවති කාරක සභා අවස්ථාවේදී ආණ්ඩු පක්ෂය සහ විපක්ෂය විසින් ඉදිරිපත් කළ සංශෝධන විවාදයට ගැනීමෙන් අනතුරුව පැවති දෙවනවර කියවීමේ ඡන්ද විමසීමේදීද පනත් කෙටුම්පත සංශෝධන සහිතව තුනින් දෙකක බහුතරයකින් සම්මත වුණා. එහිදීද පනත් කෙටුම්පතට පක්ෂව ඡන්ද 156ක් සහ විපක්ෂව ඡන්ද 65ක් හිමි වුණා. මෙතන වෙන පනත් කෙටුම්පතට පක්ෂව විපක්ෂ නියෝජනය කරන ඇතැම් මන්ත්‍රීවරුන් ඡන්දය භාවිත කළා. එලෙස සිය ඡන්දය පනත් කෙටුම්පතට පක්ෂව භාවිත කළ සියලුම
මන්ත්‍රීවරුන් සමගි ජනවර්ධනේකින් ඉවත් කිරීමට පසුකෙදා තීරණය කළ අතර අද දින විපක්ෂයේ ප්‍රධාන සංවිධායක පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියල් මහතා විසින් කතානායකවරයා වෙත ලිපියක්ම කර තිබෙනවා. එම ලිපිය මගින් මන්ත්‍රීවරයා පෙන්වා දෙන්නේ සමගි ජනවර්ධනේකින් දැක්වෙන ලද මන්ත්‍රීවරුන්ට පාර්ලිමේන්තු සභාගර්භයේ අසුන් පැනවීම පිළිබඳවයි. ඒ අනුව ඔවුන්ට පාර්ලිමේන්තු සභාගර්භයේ අසුන් පැනවීමේදී සමගි ජනවර්ධනේකේ මන්ත්‍රී කණ්ඩායමෙන් පරිබාහිරව ආණ්ඩුපක්ෂීය අසුන් පැනවීමට කටයුතු කරන ලෙසයි අද ලිපිය මගින් ඉල්ලා සිටින්නේ. විසිවන ව්‍යවස්ථාවට පක්ෂව ඡන්දය භාවිත කර ඩයනා ගමගේ ඒ අරවින්ද කුමාර්, ඉෂාක් රහමාන්, ෆයිසල් කාසිම්, එච්.එම්.එම්. හාරිස්, එම්.එස්. තෞෆික්, නසීර් අහමඩ්, ඒ.එස්.එම්. රහීම්, එස්.එම්.එම්. මුෂරස් සේන මහතුරුට මෙලෙස ආණ්ඩුපක්ෂීය අසුන් පැනවීමට කටයුතු කරන ලෙසයි විපක්ෂයේ ප්‍රධාන සංවිධායකවරයා සිය අත්සන් යුතු ලිපිය කතානායකවරයා වෙත යොමු කරමින් ඉල්ලා සිටින්නේ. පෞතින තත්වයේ හමුවේ ලබන සතියේ පාර්ලිමේන්තු කටයුතු එක් දිනයකට පමණක් සීමා කිරීමට අද පැවති පාර්ලිමේන්තු කටයුතු පිළිබඳ කාර්ක සභාව විසින් තීරණය කර තිබෙනවා. රට තුල පවතින කොවිඩ් වසංගත තත්වය හමුවේ ඉදිරි සතිය තුල පාර්ලිමේන්තු කටයුතු පවත්වාගෙන යාම පිළිබඳ සාකච්ඡා කිරීම සඳහා පාර්ලිමේන්තු කටයුතු පිළිබඳ කාර්ක සභාවේ විශේෂ රැස්වීමක් අද පෙරවරු 11:45ට පමණ පැවැත්වුණා. කථානායක මහින්ද යාපා අභිවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් පැවති මෙම රැස්වීම සඳහා සභානායක දිනේෂ් ගුණවර්ධන, ආණ්ඩුපක්ෂීය ප්‍රධාන සංවිධායක ජෝන්ස්ටන් ප්‍රනාන්දු, විපක්ෂීය ප්‍රධාන සංවිධායක ලක්ෂ්මන් කිරියල්ල, අමාත්‍යවරුන් වන ජී.එල්. පීරිස්, දලස් අලහපෙරුම, මහින්ද අමරවීර, වාසුදේව නානායක්කාර, ප්‍රසන්න රණතුංග, අලි සබ්බේ සහ මන්ත්‍රීවරුන් වන මහින්ද සමරසිංහ, රවුෆ් හකීම්, ඩිනාන් පෙරේරා යන මහත්වරුන් එක්ව සිටියා. මේ අතර බන්ධනාගාර ගතව සිටින පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් බදියුද්දීන් මහතාද විශේෂ සෞඛ්‍ය ආරක්ෂිත ඇඳුමකින් සැරසී මෙම රැස්වීම සඳහා එක්ව සිටි බවටයි අප පාර්ලිමේන්තු වාර්තාකරු සඳහන් කළේ. මෙහිදී එළඹෙන සතියේ පාර්ලිමේන්තු කටයුතු එක් දිනකට පමණක් සීමා කිරීමට තීරණය කර තිබෙනවා. ඒ අනුව ලබන නොවැම්බර් මස තුන්වනදා පෙරවරු 10 සිට පස්වරු 12 දක්වා පාර්ලිමේන්තු රැස්වන අතර එදින සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්නියාරච්චි මහත්මිය විසින් වෛද්‍ය ආඥා පනතට ඉදිරිපත් කර ඇති නියෝග දෙකක් විවාදයට ගැනීමට නියමිත බවයි පාර්ලිමේන්තුවේ සංනිවේදන දෙපාර්තමේන්තුව නිවේදනය කළේ. विस्तर जनाधिपति गोठाबे राजपक्ष महता हमोना වසර 36ක සේවය නිමකොට නොවැම්බර් මාස දෙවනිදා විශ්‍රාම යාමට නියමිත ගුවන් හමුදාපති එයා මාෂල් සුමංගල ඩයස් මහතා අද පෙරවරුවේ ජනාධිපති කාර්යාලයේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමු වුණා. 2019 මැයි මාස 29 වන දින ගුවන් හමුදාපති දුරේටපත් සුමංගල ඩයස් මහතා ශ්‍රී ලංකාවේ 17 වන ගුවන් හමුදාපතිවරයයි. 30 වසරක ත්‍රස්තවාදී අවසන් කිරීම සඳහා ඉමහත් කැපවීමෙන් ක්‍රියා කළ ඔහු තම සේවා කාලය තුල වඩමාරච්චි මෙහෙයුම් පදක්කම, පූර්ණ භූමි සේවා පදක්කම, දේශපුත්‍ර සම්මානීය රණශූර පදක්කම, උතුරු නැගෙනහිර මෙහෙයුම් පදක්කම, උත්තම සේවා පදක්කම, විශිෂ්ට සේවා විභූෂණ තුළු පදක්කම් රැසක් හිමි කරගත්තා. මව්බිම වෙනුවෙන් කළ විශිෂ්ට මෙහෙවර අගය කළ ජනාධිපතිවරයා සුමංගල ඩයස් මහතාගේ විශ්‍රාම දිවියට සුභාශිංසන එක් කර සිටියා. මේ අතර විශ්‍රාම යාමට නියමිත ගුවන් හමුදාපති යාමාෂර් සුමංගල ඩයස් මහතා අද අර්ලියගහ මන්දිරයේදී අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා හමු වුණා. අග්‍රාමාත්‍යවරයා සහ ගුවන් හමුදාපතිවරයා මෙහිදී සුහද පිළිසඳරක නිරත වුණා. රටේ ආරක්ෂක තත්ත්වය සහ ගුවන් හමුදාවේ වත්මන් කාර්යභාරය පිළිබඳව මෙහිදී ගුවන් හමුදාපතිවරයා අග්‍රාමාත්‍යවරයාට කරුණු පැහැදිලි කළ අතර තම සේවා කාලය තුළදී ලබා දුන් සහාය පිළිබඳව ප්‍රණාමය පුද කළා. එමෙන්ම සුමංගල ඩයස් මහතා රට වෙනුවෙන් කළ සේවය පිළිබඳව සුභපැතුම් එක් කළ අග්‍රාමාත්‍යවරයා COVID-19 තත්ත්වයට මුහුණ දීමට නිරෝධායන කටයුතු සහ අනිකුත් විධිවිධාන ඔස්සේ ගුවන් හමුදාව මේ වන විට ඉටු කරන කාර්යභාරය අගය කළා. මධ්‍යම සංස්කෘතික අරමුදල් මණ්ඩලයේ සංවර්ධන ව්‍යාපෘති සඳහා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ උපදෙස් පරිදි රුපියල් මිලියන 3400ක මුදලක් වෙන් කර තිබෙනවා.
මධ්‍යම සංස්කෘතික අරමුදල් මණ්ඩලයේ සභාවාරය මධ්‍යම සංස්කෘතික අරමුදල් මණ්ඩලයේ සභාපති අග්‍රාමාත්‍ය සහ බුද්ධ ශාසන ආගමික හා සංස්කෘතික කටයුතු අමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අරලියගහ මන්දිරයේදී පැවැත්වුණා මෙහිදී මධ්‍යම සංස්කෘතික අරමුදල යටතේ තිබෙන ආයතනවල ඉදිකිරීම් ඍජු කොන්ත්‍රාත් පදනම මත රජයේ ඉදිකිරීම් ආයතන වෙත ලබා දීමට අග්‍රාමාත්‍යවරයා උපදෙස් ලබා දී තිබෙනවා දඹානේ ආදිවාසීන්ට අයත් එක්සත් රාජධානියෙහි එඩින්බර්ග් සරසවි කෞතුකාගාරයේ තැන්පත් කොට තිබූ ආදිවාසී ජනතාවගේ හිස්කබල් නැවත ආදිවාසී නායක ඌරුවරිගේ වන්නිලැත්තන්ට බාර දීම එඩින්බර්ග් සරසවියේ පැවති උත්සවයකදී සිදු වුණා ඒ අනුව පුරාවිද්‍යා වටිනාකමකින් යුත් මෙම අස්ති කොටස් තැන්පත් කිරීම සඳහා කෞතුකාගාරයක් ඉදිකිරීම මධ්‍යම සංස්කෘතික අරමුදලෙන් මුදල් වෙන් කිරීමටද අග්‍රාමාත්‍යවරයා මිහිදී උපදෙස් ලබා දී තිබෙනවා. පසුගියදා තමන් විසින් ලේඛනයක් සඳහා තැබූ අත්සන ඉන් ඉවත් කර ගැනීමට තීරණය කළ බව පාර්ලිමේන්තු මන්ත්‍රී මනෝ ගණේෂ්වන් මහතා පවසනවා. ඒ අද පැවති විශේෂ මාධ්‍ය හමුවකට එක් වෙමින්. මගේ දේශපාලන ජීවිතයේ මම කවදාවත් ප්‍රතිමාර් කරලා නැහැ. කවදාවත් පක්ෂමාර් කරලා නැහැ. කවදා මිලට ගිහිල්ලා නැහැ. විකිනලා නැහැ. මගේ ප්‍රතිපත්ති ගමන තමයි විදම් කරලා තියෙන්නේ. ඒ වගේම මගේ ජීවිතයේ තර්ජනය ඔස්සේ මම මානවිකම වෙනුවෙන් සටන් කරලා තියෙනවා. මේක මගේ ඉතිහාසය. මගේ ඉතිහාසයේ හරහා මම කවුද කියලා තේරුම් අරගෙන මාව අවබෝධ කරගන්නට සමහර උදවිය බැරි වෙලා තිබුණා. ප්‍රකරණ දෙයක් නැහැ. ඒ වගේම තව දමිල පාර්ශ්වයක් පරිශෝධන එල්ල කරන්න පටන් ගත්තා. මොකද මේ දමිල දේශපාලන සිරකරුවන් ව අපරාධකාරයන්ට සමාන කරනවා කියලා පරිශෝධන එල්ල කරා. මම පොදුම වුණා. එක්කෙනෙක්ගේ දේශපාලන සිරකරුවා අනිත් එකාගේ අපරාධකාරයා. මේක තමයි ලෝක ස්වභාවය. මගේ සටන් වීරයා අනිකාගේ ත්‍රස්තවාදියා. මේක ලෝක ස්වභාවය. මේක තේරෙන්න නොකරනවා නම් අපි මේ ගමන යන්න බෑ. මේ රටේ ජීවත් වෙන දබිලස මුස්ලිම් ජනතාවගේ සැබෑ ප්‍රශ්න වලට උත්තර තියෙන්නේ මේ ප්‍රශ්න සම්බන්ධව බෞද්ධ සහෝදර සිංහල ජනතාව ආබෝධ කරගත්ත පමණයි කියලා මම මෙතන හිතනවා. සිංහල ජනතාව සමග ජීවත් වෙන මට ඒක හොඳට දන්නවා. සිංහල ජනතාව ආබෝධ කරගත්ත නම් තමයි මේ රටේ ජාතික ප්‍රශ්න ඇතුළු සෑම ප්‍රශ්න වලට අවසන් තීන්දුව ගන්න පුළුවන්. සිර තීන්දුව ලබා ගන්න පුළුවන්. මම මෙතන ඉන්නවා මම. මේ ඔස්සේ මාගේ දේශපාලන අතුරු සෙල්ලම් කරන්න පටන් ගන්න තියෙනවා. මේකල මොනවද කරන්නේ? මා සම්බන්ධව මගේ චරිතය සම්බන්ධව බොරු ප්‍රචාර කරා. මාව නැති කරන්නට මේක අවස්ථාවක් කරගන්න උත්සාහ කරනවා. ඒ නිසා මෙමෙදේම සලකා බලලා මම තීන්දුවට වෙලා තිනවා. දොමිද සිල්වා ඉතිප පාර්ලිමේන්තු මන්ත්‍රී තුමාගේ පරිසමට මාතාවපු අස්සම ඉල්ලාස් කරගෙන ඒකෙන් මම වෙලගි සිටිනවා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා රට පාවා දෙන නායකයෙකු නොවන බව අමාත්‍ය රෝහිත අබේගුණවර්ධන මහතා පවසනවා. මේ මහතා මේ බව ප්‍රකාශ කළේ පානදුරු ප්‍රදේශයේ පැවති වැඩසටහනකට එක් වෙමේ. ඉතින් ඊයේ දවසේ මං හිතන්නේ අනුර කුමාර දිසානායකයි සජිත් ප්‍රේමදාස කල්ලියයි බලාගෙන හිටියා මේ MCC ගිවිසුම අත්සන් කරනකම් රාජ්‍ය ලේකම්වරයා අපේ ලංකාවත් එක්ක. රාජ්‍ය ලේකම්වරයා MCC ගිවිසුමක් අත්සන් කරේ නෑ. රාජ්‍ය ලේකම්වරයා ලංකාවට ආවට පස්සේ අර සමරු පොතේ සමරු සටහනක් ලැබුවා. ඉතින් මේ සමරු සටහන තමයි දැන් බලා ගන්න තියෙන්නේ අනුර කුමාර දිසානායකටයි අර අනිකුත් තුන්හැලා ටිකට. යහපාලන ආණ්ඩුව තමයි මේ MCC ගිවිසුම් ගහගන්න ඇමරිකාවත් එක්ක අවශ්‍ය කරන වැඩ පිළිවෙල හදපු මිනිස්සු. ඒතර යහපාලන ආණ්ඩුව හදනකොට MCC ගිවිසුමකට අවශ්‍ය කරන පසුබිම් හදනකොට අනුර කුමාර දිසානායක හිටියේ කොහෙද? අර්ලියගහ මන්දිරේ. අර්ලියගහ මන්දිරේ ඉතින් ඒ කාලේ තිබුණ නැද්ද අනුර කුමාර දිසානායකට කෑගාලා කියන්න හලෝ හලෝ අපි තමුසලට උදව් කරා යහපාලන ආණ්ඩුව හදන්න. එහෙම නොකියපු අනුර කුමාර දිසානායක දැන් කියනවා විදේශ ලේකම්වරයා එන්නේ MCC ගිවිසුමක් අත්සන් කරන්න. බොහොම පැහැදිලිව අපේ අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා මේ රට පාවා දෙන නායකයෙක් නෙවෙයි කියන එක මේ රටේ ජනතාව හොඳටම දන්නවා. වත්මන් රජයේ විසින් රටේ ආර්ථිකය පිළිබඳ සත්‍ය තොරතුරු වසන් කිරීම හමුවේ ජනතාව වෙත ආර්ථික බදුබරක් පැටවීමේ උත්සාහයක් පිළිබඳ සැකමතුවන බව පාර්ලිමේන්තු මන්ත්‍රී හර්ෂද සිල්වා මහතා පවසනවා. විපක්ෂ නායක කාර්යාලයේ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් මේ මහතා මේ බව පැවසුවා. දැන් මේ හෙටනින්දා පාර්ලිමේන්තුවේ බජට් දෙකක් විවාදයට ගන්න හදනවා. එන අවුරුද්දට වියදම තියෙනවා රුපියල් ට්‍රිලියන 5කට කිට්ටු වෙන. මේ කොරෝනා වෛරස් දෙවනි රැල්ල කෙසේ වෙතත් රජයට බදු ලැබෙයි කියන උපකල්පනය කරොත් මේ අවුරුද්දට ලැබෙන්නේ බදු වශයෙන් රුපියල් ට්‍රිලියන 1.3ක් පමණයි. එන අවුරුද්දේ රුපියල් ට්‍රිලියන 1.3 ඉඳලා 2.3ට යන්න නම් බදු දෙගුණ වෙන්න ඕනේ. රුපියල් ට්‍රිලියනකින් බදු වැඩි වෙන්න ඕනේ එන අවුරුද්ද කියන එක අතිශයින් අමාරු කාලයක් වෙනවා සාමාන්‍ය ජනතාවට. අනිත් පැත්තෙන් ආදායම ආයෙත් කඩාගෙන වැටලා රජය කොහොමද තව රුපියල් ට්‍රිලියනයක් මිනිසුන්ගෙන් එකතු කරගන්නේ?
සල්ලි අච්චු ගහනවා කියලා සල්ලි අච්චු ගහන එකෙත් සීමාවක් තියෙනවා. ඊය සිකුරාදා ඉදිරිපත් වෙච්ච මහ බැංකුවේ සතිපතා වාර්තාවේ තියෙනවා අච්චු ගහපු මුදල් ප්‍රමාණය රුපියල් බිලියන 501යි. කෙටි කාලීනව මේ වැඩේ කරන්න පුළුවන්. කසන්න පුළුවන්. සනීපයක් දැනෙනවා. හැබැයි කසන එක දිගටම කරන්න ගියොත් එහෙම විශාල ප්‍රශ්නයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. රට ඇතුලේ තියෙන ඔක්කොම මුදල් ටික ආණ්ඩුව ණය ගත්තොත් එහෙම අයවැය පරතරේ වහ ගන්න පුද්ගලික අංශයට ණය ගන්න මුදල් ඉතුරු වෙන්නේ නැහැ. එහෙම නැත්නම් වෙන්නේ පොලි අනුපාතය ශීඝ්‍රයෙන් ඉහළ යනවා. 10 15 20 25 30 යන ඉඩ තියෙනවා. ජාත්‍යන්තරයෙන් මුදල් ගන්නත් හැකියාවක් නැහැ. මං කිව්වා වගේ 100ට 30ට 40ට ගිහිල්ලා ඩොලර් පොලිය. රජය මේ ඇත්ත වසන් කරන්න බොහෝ ප්‍රයත්න දරුවට මේ ඇතුල දැන් සෑහෙන්න කුණු වෙලා තියෙනවා. රජයට කොන්ද තියෙන්න ඕනේ ඇත්ත කතා කරා. බිල් එක මවලා ඡන්දයක් දිනන්න පුළුවන්. බිල්ව මවලා හැමදාම මේ රට ඉස්සරහට ගෙනියන්න බෑ. මෙරට ස්වාධීනත්වයේ ස්වෛරීත්වයේ පවා නොදෙන රට සුරකින්න නායකයෙකු බලයට පත් කර ඇති බව අමාත්‍ය විමල් වීරවංශ මහතා පවසනවා. එය අද කොළඹදී පැවති මාධ්‍ය හමුවකට එක් වෙමේ. අපි ඉතාම පැහැදිලිව දන්නවා මයික් පොම්පියෝ නෙවෙයි ඊට වඩා ලොක්කෙක් මේ රටට ආවත් ඒ ඕන ලොක්කෙකුට මේ රටේ ගෞරවය රැකගෙන මේ රටේ අභිමානය රැකගෙන මේ රටේ ස්වෛරීත්වය පාවලා දෙන්නේ නැතුව අපේ ස්වාධීනත්වය පාවලා දෙන්නේ නැතුව ඒ ඕනම කෙනෙක් එක්ක අවශ්‍ය ගනුදෙනුව කරන්න පුළුවන් නායකත්වයක් මේ රටේ අද අපි බලයට ගෙනල්ලා තියෙනවා. හැබැයි ඔය කලබල වෙච්ච මහත්තුරු එදා රනිල් වික්‍රමසිංහගේ ආණ්ඩුව වෙලාවේ ඇමරිකානු රාජ්‍ය ලේකම් ජෝන් කිරියාව හීන් කෙඳිරියක්වත් නැගුවේ නැහැ. සමන්තා පවෙල් තමයි ශ්‍රී ලංකාවට හතුරු යෝජනා ගෙන එන්න විශාල වැඩ කොටසක් කළේ. සමන්තා පවෙල් එනකොට හීන් කෙඳිරියක්වත් දැන් වර්තමාන එක්සත් ජනපද ආණ්ඩුවේ රාජ්‍ය ලේකම් පොම්පියෝ එනකොට තියෙන්නේ ගෝඨාභය රාජපක්ෂ මහින්ද රාජපක්ෂ ආණ්ඩුවක් නිසා ඒ ආණ්ඩුව කෙරෙහි මහජනයාගේ තියෙන විශ්වාසය බිඳ වැටවීම සඳහා ළඟ චූන් එකක් තමයි මේ කට්ටිය ගත්තේ. මොකද පොම්පියෝගේ සාකච්ඡාව ඉවරලා ලංකාවෙන් ගිය ගමන් ඒගොල්ලෝගේ චූන් එක සම්පූර්ණයෙන්ම අවසන් වුණා. ඒගොල්ලෝ බලාගෙන හිටියා මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් ගිවිසුමට අස්සම් කරයි. ගිවිසුම අස්සම් කරන්න බලපෑම් කරයි. එහෙම තමයි ඒගොල්ලෝ යටිහිතින් ප්‍රාර්ථනා කරේ අනේ එසේ වේවා කියලා. නමුත් අපි කවුරුත් දන්නවා ජනමාධ්‍ය ඇහුවම ප්‍රශ්නයක් පොම්පියෝගෙන් ඔහු කිව්වේ මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් ගිවිසුම අස්සම් කිරීම හෝ නොකිරීම ඒක ශ්‍රී ලංකා රජයේ තීරණයක් මිස ඔවුන්ගේ තීරණයක් නෙවෙයි කියලා. ඔය 103 මහත්තුරු මයික් පොම්පියෝර ටික ඔය කට්ටිය එදා MCC මූලික ගිවිසුම රවර රහසෙම අස්සම් කරනකොට කටක් ඇරියේ නැහැ. අද තියෙන්නේ පරගති භාවය සියෝ ළඟ තවරාගත්තු පාලනයක් නෙවෙයි සොදේශිකත්වයේ මේ තමන්ගේ ප්‍රධාන ශක්තිය බවට පත් කරගත්තු පාලනයක්. ඒ නිසා ජාත්‍යන්තර බලවතුන් හමුවේ දන ගහන කලින් තිබිච්ච විදිය රූකඩ පාලනයක් නෙවෙයි අද හැදිලා තියෙන්නේ. අමරිකානු රාජ්‍ය ලේකම්වරයාගේ සංචාරය ඇතුළු වත්මන් දේශපාලනික තත්ත්වයන් පිළිබඳව දේශපාලන වේදිකාවේ පළව අදහස් කීපයක් වෙතයි දැන් අවධානය. ගිය පාර අපි එනවට බය වුණේ සෝෆා ගිවිසුම අත්සන් කරන්න MCC ගිවිසුම අත්සන් කරන්න එවකට පාලනය කරපු ආණ්ඩුව කැමැත්තෙන් හිටියා. ඇමරිකාවත් කැමැත්තෙන් හිටියා. අත් දෙකම එකතු වුණොත් තමයි අත්පුඩිය ගැහෙන්නේ. දැන් ඇමරිකාවට ඒ ගිවිසුම ඉදිරියට ගෙන යාමට උවමනාවක් තිබුණත් අපේ ආණ්ඩුවට ඒ ගිවිසුම ඉදිරියට ගෙන යාමේ කිසිම උවමනාවක් නැහැ. පොම්පියෝ ආවෝ පොම්පියෝ ගියෝ අපි හිටිය ස්ථාවර වෙනස් වුණා. දැන් මේ විපක්ෂය රජයට ඇඟිල්ල දික් කරනකොට මේ රජය පවදීමක් කරනවා කියලා ඒක විහිළුවක්. මොකද පහුගිය අවුරුදු 5 මේ රට සම්පූර්ණයෙන්ම විදේශ රටවලට පාවා දීලා විදේශ රටවලින් සකස් කරපු වැඩසටහනකට අනුව මේ රට බෙදා වෙන් කිරීමේ වැඩපිළිවෙලේ නිරත වෙලා හිටපු විදේශ රටවල ඉදිරියේ අපේ රණවිරු පාවා දීලා අපේ ස්වෛරීත්වය පාවා දීලා සියලු සම්පත් පිටරටවලට විකුණපු විපක්ෂය අද මේ ආණ්ඩුවට ඇඟිලි දික් කරනකොට ඒක විහිළුවක්. 22 තමා 20 සංශෝධනයේ සම්මත වුණේ. ඒක තමා දේශපාලනයේ මලගම ලියවෙච්ච දවස අපේ රටේ. රටේ ජනතාව ජීවත් කරවීමට අපහසු වෙලා තියෙනවා රජයට. ඒකත් අපි රජයෙන් ඉල්ලා සිටිනවා මේ රටේ ජනතාව ආරක්ෂා කිරීම පත් වෙලා ඉන්න රජයේ වගකීම. ඒ වගකීම ඉෂ්ට කරන්න කියලා. ජනතාව පීඩාවට පත් වෙලා තියෙනවා මේ කොරෝනා රෝගය නිසා, නිවෙස් නිරෝධය නිසා, ඇඳින් නීති නිසා. ඔවුන්ගේ ජීවන වෘත්තිය නැති වෙලා තියෙනවා. ඒ නිසා අපි රජයෙන් ඉල්ලා සිටිනවා ඒ අවශ්‍ය පියල් 5000 දීමනාව ලබා දෙන්න. ඒ වගේම බඩු මල්ලක් දෙනවා කිව්ව ඒක හැකියකමනින් ලබා දෙන්න. අපි විදේශීය අරමුදල් මත යැපීමේ එන්නෙන් අඩු කරනවා. ආරම්භ කරලා තියෙනවා එම්ම යනවා. අඩු කරන්නේ මොකද විදේශ මුදල් ආපසු ගෙවීමට යාමේදී අපි ඩොලර් හොයන්න ඕන. දැන් ඩොලර් වල අමාරුවක් තියෙනවා මේ රටේ. ඒ නිසා අපි බලන්නේ පුළුවන් තරම් දේශීය අරමුදල් වලින් මේ අපේ අවශ්‍ය මූල්‍ය සම්පාදනය කරගන්න.
කොරෝනා ලෝක තත්ත්වයන් පිළිබඳවයි මේ අවධානය. COVID-19 දෙවන රැල්ල හමුවේ ප්‍රංශය සහ ජර්මනිය වෙත දෙවන වරටත් සංචරණ සීමා පැනවීමට තීරණය කර තිබෙනවා. මේ අතර මෙතෙක් කිසිදු COVID ආසාදිතයෙකු වාර්තා නොවූ මාෂල් දිවයිනින්ද ප්‍රථම වරට COVID ආසාදිතින් දෙපළක් හමු වී තිබෙනවා. කොරෝනා දෙවන රැල්ලක බලපෑම හමුවේ COVID-19 පැතිරීම නැවත වරක් ඉහළ යා හැකි බවට පවතින අවදානම හේතුවෙන් ප්‍රංශය සහ ජර්මනිය වෙත නැවතත් සංචරණ සීමා පැනවීමට තීරණය කර තිබෙනවා. ප්‍රංශ ජනාධිපති එමානුවෙල් මැක්‍රෝන් ප්‍රකාශ කර සිටියේ කොරෝනා දෙවන රැල්ල බරපතල වීමේ අවදානම හමුවේ පැන වූ සංචරණ නීතිවලට අනුගත වෙමින් අත්‍යවශ්‍ය සේවා හෝ සෞඛ්‍ය අවශ්‍යතාවයන්ට පමණක් සිය වාසස්ථාන වලින් පිටතට පැමිණෙන ලෙසයි. මේ අතර ජර්මානු චාන්සලර් ඇන්ජෙලා මර්කල් විසින් ජර්මනිය වෙත අර්ධ වශයෙන් සංචරණ සීමා පැනවීමට තීරණය කර ඇති අතර ඒ අනුව රට තුළ පවතින භෝජනාගාර මත්පැන් අලිවිසල් කාය වර්ධන මධ්‍යස්ථාන සහ සිනමා හල් වසා තැබීමට පියවරගෙන තිබෙනවා. මේ අතර කොවිඩ් වසංගතය හමුවේ මෙතෙක් කිසිදු ආසාදිතයෙකු වාර්තා නොවූ මාෂල් දිවයිනේද කොවිඩ් ආසාදිතයින් දෙදෙනෙක් වාර්තා වී තිබෙනවා. මාර්තු මාස සිට දේශ සීමා වසා දැමීමෙන් වෛරසයෙන් සිය රටවැසියන් ආරක්ෂා කිරීමට එරට බලධාරීන් පියවරගත් අතර ගුවන්මගින් පැමිණි කම්කරුවන් දෙපළකට මෙලෙස කොවිඩ් වෛරසය ආසාදනය වී තිබෙනවා. කෙසේ වෙතත් වෛරස ආසාදිතයින් දෙපළ හුදෙකලා කර ප්‍රතිකාර සඳහා යොමු කර ඇති අතර වෛරසයේ රටෙහි අනෙක් පුරවැසියන්ට ආසාදනය නොවීමට අදාළව දැඩි සෞඛ්‍ය ක්‍රියාමාර්ග අනුගමනය කර ඇති බවයි විදේශ මාධ්‍ය වාර්තා කළේ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.